Hello everyone, I'm Panduka, representing Pathway Education and Visa Services Melbourne. And also this video is done under the instruction of our registered migration agent. So I'll be talking for all the 485 visa holders today. Are you someone holding a 485 visa who has already applied for your 485 visa? ඉතින් මේ කතා කරන්නේ මම ස්පෙෂලි මං අර කලින් කිව්වා වගේ 485 visa එකට apply කරලා තියෙන හරි 485 visa එක ඉන්න කෙනෙක්ට හරි. ඉතින් ඔයාලා වෙනුවෙන් ඔයගොල්ලෝගේ PR එකට සපෝට් කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක් ගැන කතා කරන්න තමයි මං අද ආවේ. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක Graduate Diploma in Early Childhood Education කියන ප්‍රෝග්‍රෑම් එක. මේක ඇත්තටම ඉතාමත් හොඳ ප්‍රෝග්‍රෑම් එකක් සහ හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන ප්‍රෝග්‍රෑම් එකක් දැනට මාකට් එකේ. ඉතින් මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න සහ මේක කොහොමද ඔයාලට සපෝටිව් වෙන්නේ කියලා දැනගන්න ඔයගොල්ලන්ට පුළුවන් අපිට කතා කරන්න. කතා කරන ඕනම කෙනෙක්ට මට 15 minute free consultation එකක් arrange කරලා දෙන්න පුළුවන් අපේ registered migration agent එක්ක. ඉතින් අදම කතා කරන්න සහ special offers තියෙනවා universities ඔයගොල්ලෝ වෙනුවෙන්ම අපිට ඒවත් ඔයාලට අරගෙන දෙන්න පුළුවන්. Thank you. Have a good day.